Hi guys, අයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම මගේ අලුත්ම YouTube channel එකට. ඉතින් මේ channel එකේ නම තමයි techwithch-g6f කියන්නේ. ඉතින් ඔයාලා මේක subscribe කරලා වීඩියෝ එකකට like එකක් දාලා එකතු වෙන්න කියලා මුලින්ම මතක් කරන ගමන් අද unbox කරන්න යන product එක ගැන ටිකක් කියන්න. ඉතින් අද unbox කරන්න යන product එක තමයි laptop එක. සිම්මලින් laptop එකක් 8GB RAM එකක් සහ i3 processor එකක් තියෙනවා. ඉතින් මේක වල office works, video editing, ඒ වගේ normal works උනත් පාසෙල්ම කරගන්න පුළුවන්. ඉතින් මේ laptop එක තමයි Dell Inspiron 3530 කියන laptop එක. ඉතින් අපි වැඩි කතාවනේ නැහැ. අපි මේකේ specs බලලා laptop එක unbox කරලා බලමු මොන වගේද කියලා. ඉතින් guys අපි laptop එක unbox කරන්න කලින් මේකේ specs ටිකක් බලමු. ඉතින් මේකේ උඩ පැත්ත ගත්තොත් අපිට දීලා තියෙනවා office package එක අපිට free හම්බෙලා තියෙනවා කියලා. ඉතින් මේ original softwares ටික. ඉතින් මේ තව ගහලා තියෙනවා this package is made from 100% recycled or renewable material. ඉතින් මේකේ තේරුම තමයි guys මේකේ කිසිම පාට එකක් polythene වලින්වත් plastic වලින්වත් අඩංගු වෙලා නැහැ. ඉතින් මේකේ side එක ගත්තොත් අපිට දීලා තියෙනවා මේකේ model එක Inspiron 3530 3-inch laptop එක, color එක carbon black, processor එක i3 1305U processor එක, RAM එක 8GB and hard drive එක 512GB SSD. ඉතින් මේකේ ආයෙනම් විශේෂ දෙයක් ගන්න නැහැ. එහෙනම් අපි මේකේ unboxing එකට යමු. හරි, අපි දැන් මේකේ unboxing එකට යමු. ඉතින් අපි මේ box එක open කරගමු. අපිට අපේ laptop එක බලන්න පුළුවන්. මේකේ උඩ අපිට දාලා තියෙනවා Dell කියලා. ඉතින් අපි මේ laptop එක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන මේක ගැන පොඩ්ඩක් කතා කරන නිසා ඉතින් ඊළඟට අපිට Dell ගේ book එක සහ warranty card එක බලා ගන්න පුළුවන්. අතන මම මේක single එකෙන් තමයි මිලදී ගත්තේ 2 year warranty එකක් තියෙනවා. ඉතින් අපිට මෙන්න මෙතන අපේ charging brick එක සහ adapter එක බලන්න පුළුවන්. ඉතින් ඒ දෙකත් unbox කරාට පස්සේ අපිට කිසිම දෙයක් මේ laptop එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හරි guys, අපි දැන් laptop එක unbox කරලා බලමු. ඉතින් මෙන්න මේ වගේ package එකක තමයි අපිට අපේ laptop එක safely බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේක unbox කරලා බලමු මොන වගේද කියන laptop එක. ඉතින් මෙතන ගහලා තියෙනවා welcome to Dell, let's do great things together කියලා. හරි, අපි දැන් laptop එක unbox කරලා බලමු. ඉතින් unpack කරගමු දැන්. ඉතින් මේක තමයි අපේ Dell laptop එක. 8GB RAM එකක් සහ i3 processor එකක් තියෙනවා මේ laptop එකට. ඉතින් අපි මේ laptop එක open කරලා බලමු මොන වගේද කියලා. හරි guys, අපි දැන් laptop එක open කරලා බලමු. ඉතින් මේක තමයි අපේ Dell Inspiron 3530 කියන laptop එක. මේ හොඳ quality display එකක්, large screen එකක් සහ හොඳ keyboard touchpad එකක් තියෙනවා. ඉතින් ගොඩක් quality laptop එකක්, premium look එකක් තියෙනවා අපිට බලා ගන්න. ඉතින් guys මේකේ screen එක ගත්තොත් අඟල් 15.6ක full HD screen එකක් මේ laptop එකට තියෙනවා. ඉතින් මේකට anti-glare coating එකක් තියෙන නිසා කිසිම reflection එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් guys laptop එකක් කිව්වම මේකේ තියෙන තවත් ප්‍රධානම දෙයක් තමයි ඒකට හම්බෙන ports. ඉතින් මේ laptop එකේ left side එක ගත්තොත් අපිට charging port එක සහ HDMI port එකක්, USB 3.0 gen port එකක් සහ type C port එකක් බලා ගන්න පුළුවන්. ඉතින් guys laptop එකේ අනිත් side එක බලුවොත් අපිට 3.5mm headphone jack එකක්, USB 2.0 hub එකක් සහ SD card reader එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මිස් වෙන එකම port එක තමයි Ethernet port එක. ඉතින් මේක දැන් high end LED laptop වලට හම්බෙන්නේ නැහැ. හැබැයි මේකට Wi-Fi 6 පහසුකම තියෙනවා. ඒ නිසා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට ඕනේ කරන සේරම port එක මේ laptop එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් guys මේකේ keyboard එක ගැන කිව්වොත් අපිට හොඳ full keyboard එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් guys touchpad එක ගැන කිව්වොත් හොඳ ලොකු area එකක් cover වෙන්න ලොකු touchpad එකක් දීලා තියෙනවා මේ laptop එකට. අනිත් side එක ගත්තොත් මේ detail ටික දාලා තියෙනවා. ඉතින් guys අපේ laptop එකේ front side එක ගැන කිව්වොත් අපිට Dell logo එක ගහලා දෙන්න බලන්න පුළුවන්.
බැක් සයිඩ් එක ගැන කිව්වොත් මගේ ඉන්ස්පිරෝන් කියලා ගහලා තියෙනවා. ස්පීකර්ස් දෙක බලා ගන්න පුළුවන්. සහ ලැප්ටොප් එකේ සේෆ් එකට පොඩි රබර් නොබ්ස් හතරක් තියෙනවා. සහ මේකේ තර්මල් මැනේජ්මන්ට් වලට පොඩි ඒරියා එකක් දාලා තියෙනකොට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔන්න ඔච්චර තමයි අපේ ලැප්ටොප් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ ස්පෙක්ස් ටික දාලා මම වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන ආයෙත් මතක් කරොත් 8GB RAM, i3 processor, 32GB SSD තමයි හાર્ඩ් එකේ විදිහට තියෙන්නේ. ඉතින් මේක 16GB වෙනකන් RAM අප්ග්‍රේඩ් එකක් කරගන්න පුළුවන් ඔයාලට තවත් ප්‍රොෆෙෂනල් විදිහට යන්න ඕන නම්. ඉතින් මේක තමයි ලැප්ටොප් එක. ඉතින් අපි මේක ස්පෙක්ස් ගැන දාලා තවත් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් එතකන් හැමෝටම good bye.